Hello everyone. අද දවසෙත් මම ඔයාලට එක වාක්‍යයක් විස්තරාත්මකව කියලා දෙනවා. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඕනේ. අගමැති ඉම්රාන් ખાන් බලයෙන් පහ කර තිබෙනවා. අපි බලමු මේ වාක්‍ය කොටස් කරගෙන කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. පහ කරනවා, නිරපනවා, දොට්ට දමනවා කියන අදහස ගැනීම සඳහා අපි පාවිච්චි කරන වචනයක් තමයි oust. Oust. This means expel, remove, dismiss, eject, banish, exclude. මෙන්න මේ වගේ අදහසක් තමයි මේකෙන් ගෙන දෙන්නේ. ඉතින් අපි මේ වෙලාවේදී භාවිතා කරමු oust කියන වචනය. බලයෙන් from power මෙතනදී පටලව ගන්න එපා. බලහත්කාරයෙන් කියන අදහස ගෙන දෙන බලෙන් කියන අදහස නෙවෙයි මෙතන තියෙන්නේ. එහෙම වුණා නම් ඒක කියන්නේ by force කියලා. by force. නමුත් මෙතන කියන්නේ බලයෙන් කියන තමයි from power කියලා අපි පාවිච්චි කරන්නේ. ඉවත් කර තිබෙනවා. has been ousted. දැන් සම්පූර්ණ වාක්‍ය කියමු. අගමැති ඉම්රාන් ખાන් බලයෙන් පහ කර තිබෙනවා, ඉවත් කොට තිබෙනවා. මෙන්න මේ අදහස කියන්නේ කොහොමද? Prime Minister Imran Khan has been ousted from power. Prime Minister Imran Khan has been ousted from power. අපි මේකම පොඩි වෙනසක් කරලා බලමු. අගමැති ඉම්රාන් ખાන් බලයෙන් පහ කර තිබුණා. එහෙම කිව්වොත් මොකද්ද කරන්න ඕනේ? එතකොට ඔයා පාවිච්චි කරන්න ඕනේ past perfect passive form එක. has been ousted කියලා පාවිච්චි කළේ present perfect passive. දැන් අපි පාවිච්චි කරනවා past perfect passive form එක. Prime Minister Imran Khan had been ousted from power. අපි තවදුරටත් මේක වෙනස් කරමු මෙන්න මේ විදිහට. අගමැති ඉම්රාන් ખાන් බලයෙන් පහ කළා, ඉවත් කළා, දොට්ට දැම්මා වැනි අදහසක් ගෙන දීම සඳහා අපි කියන්නේ කොහොමද? Prime Minister Imran Khan was ousted from power. මෙන්න මේ විදිහට එකම වාක්‍ය වුණත් සුළු වෙනස්කම් කරලා අපිට විවිධ අර්ථයන් ගන්න හැකියාව තියෙනවා. එහෙමනම් දිගටම සමන් යාපා YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. මෙන්න මේ වාගේ අපූර්ව දේ දිනපතාම ඕගොල්ලන්ට ගෙන එනවා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.